මේ දැන් පවතින ආණ්ඩුව තියෙන්නේ. ඒ කියන්නේ බොරු කියලා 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 අපිවත් රවට්ටලා ජනතාවත් රවට්ටලා පුළුවන් කියලා, අනුන්ගේ වැරදිම කියලා, බොරු වැරදිම කියලා, තමන්ගේ බොරු හපංකම් කියලා, තමන්ට පුළුවන් කියලා, උගත් කියලා, ආචාර්ය මහාචාර්ය කියලා අන්තිමට ඇවිල්ලා කතානායකගේ තොප්පිය දාගන්නවත් දන්නේ නැතුව බොරු ආචාර්ය උපාධියක් දීලා පළවෙනි තැනම නාගත්තු මේ කුහක ආණ්ඩුව, මේ කුහක කණ්ඩායම. දැන් මේක තමයි කෙරුවේ JVP එක අවුරුදු 76ක් තිස්සේ. 76ක් තිස්සේ JVP එක නොහිටියත් ඒ 76න් JVP එක හිටපු කාලෙ අවුරුදු 50ක් කියමුකෝ අපි. ඒගොල්ලෝ කෙරුවේ මේක තමයි. ඒ කියන්නේ කරන්නම දුන්නේ නෑ. කරන්නම දුන්නේ නෑ. Tamanට කරන්නත් බෑ. බොරු සුදුසුකම් පෙන්න පෙන්න අපිට පුළුවන් කිය කිය අනිත් මිනිසුන්ට කරන්න නොදී මුළු රටම වලපල්ලට යවුවා. මේ රට මේ තත්ත්වයෙන් තියෙන එකට සම්පූර්ණයෙන්ම වග කියන්න ඕනේ වෙන කිසි කෙනෙක් නෙමෙයි, ජනතා විමුක්ති පෙරමුණ. අපි හිතුවා මේගොල්ලෝ ඇවිල්ලා මේවට වන්දි ගෙවන්නත් එක්ක මේක මාස 6න් අවුරුද්දෙන් ආයි නෑ පට්ට පටේ ගොඩ දායි කියලා. ගොඩ දානවා නෙමෙයි, හිටපු එවුන් කරපුවා කරගන්නත් බෑ. බොරුවට ඒ මිනිසුන්ගේ නම් විකුණ විකුණ බයිලා ගහ ඉන්නවා..